සුබ සන්ධ්‍යාවක්. ගෙවුණු දවසේ උණුසුම්ම පුවත් මුලින්ම ඔබට කියන ITN ප්‍රති සමගින් මම ශ්‍රීහාන් කනිෂ්කාරය සිංහ. මම මදුනිකා කරපුටුගලාදත් මුලින්ම අවධානය පුවත් සිරස්තල වෙත. පොළොන්නරුව තාක්ෂණික කෞතුකාගාරයේ ඉදිකිරීම් ජනපති නිරීක්ෂණය කරයි. ආර්ථික අභියෝග ජයගැනීමේ සැලැස්ම අගමැති හෙළි කරයි. ඇත් පෞර දෙවන ක්‍රියාන්විතය අද සිට ලෙස්ලි සුලිකුණාටුව පෘතුගාලය කලබයි. පොළොන්නරුව නගරයේ ඉදිකරන තාක්ෂණික කෞතුකාගාරයේ ඉදිකිරීම් ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ නිරීක්ෂණයට ලක් වුණා. ප්‍රාග් ඓතිහාසික යුගයේ සිට වර්තමානයේ දක්වා සාම්ප්‍රදායික තාක්ෂණික ක්‍රමවේදයන් හා රාජ්‍ය පාලනයේ වැදගත් සංදිස්ථාන මෙම කෞතුකාගාරයට ඇතුළත්. නවීන ශ්‍රවණාගාරයකින් මෙන්ම අධිතාක්ෂණික මැදිරිවලින්ද එය සමන්විතයි. කෞතුකාගාරයේ භෞතික ඉදිකිරීම් මේ වන විට අවසන්ව තිබෙනවා. කෞතුක වස්තු තැන්පත් කිරීමේ කාර්ය ඉදිරියේදී සිදු කෙරෙනු ඇති. නිරීක්ෂණ චාරිකාවකට එක් වූ ජනාධිපතිතුමා සියලු කටයුතු හැකි ඉක්මනින් අවසන් කරන ලෙසයි නිලධාරීන්ට උපදෙස් ලබා දුන්නේ. මේ අතර පිබිදෙමු පොළොන්නරුව දිස්ත්‍රික් සංවර්ධන වැඩසටහන යටතේ ඉදිකෙරෙන පොළොන්නරුව නව බස් නැවතුම් පොළ ඉදිකිරීම්ද ජනාධිපතිතුමාගේ නිරීක්ෂණයට ලක් වුණා. තව අවුරුදු පහකින් තව එකක් ගහනවාද? අවුරුදු 25කට 30කට ආයි එකක් අවශ්‍ය නැති විදිහට වැඩ ඉවර කරනවා. ඒකයි. ඔයාලා මේ කැපවීම කරන්න ඕනේ. ඔයාලටත් හොඳ ලස්සනට මේක තියෙනකොට. දැන් මේක හදලා ඕගොල්ලන්ගේ තියෙන අනිත් ගොඩනැගිලිත් ඔක්කොම හදනවනේ අලුතෙන්. පොළොන්නරුව 2890 ප්‍රදේශ ඉදිකිරෙන චීන ශ්‍රී ලංකා මිත්‍රත්ව ජාතික වෘක්කවේද විශේෂිත රෝහලේ ඉදිකිරීම්ද මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ නිරීක්ෂණයට ලක් වුණා. චීන රජයෙන් ලැබුණු පරිත්‍යාගයක් ලෙසයි එම රෝහල ඉදිකෙරෙන්නේ. දකුණු ආසියාවේ විශාලතම වකුගඩු රෝහල මේ ලෙස හැඳින්වෙනවා. වකුගඩු රෝගීන් පිරෙන ජනතාවගේ සුවසෙත උදෙසා ජනාධිපතිතුමා ඉටු කරන පුළුල් වැඩපිළිවෙලේ තවත් අධීරක් ලෙස මෙම වකුගඩු රෝහල ඉදිකිරීම් ආරම්භ කෙරුණා. මහවැලි හා පරිසර මාත්‍යංශය යටතේ පවතින භූවිද්‍යා හා පතල් කැණීම් කාර්යංශයේ මනම්පිටිය තාක්ෂණික සේවා සමාගමේ වැලි නිකුත් කිරීමේ ක්‍රමවේදයේ අක්‍රමිකතා පවතින බවට පසුගියදා පළවුණු මාධ්‍ය වාර්තා සමග එහි වැලි නිකුත් කිරීමේ කටයුතු අත්හිටුවා තිබෙනවා. මෙම මාධ්‍ය වාර්තාවල සත්‍යතාවයක් නොමැති බව සඳහන් කරමින් අදාළ ක්‍රමවේදය ඉදිරියට ක්‍රියාත්මක කරන ලෙස ඉල්ලා සිටිමින් වැලිටිප රථහිමියන් පිරිසක් ජනාධිපතිතුමා ගමන් කළ මගදෙපස රැඳී සිටියා. විවිධ වැඩසටහන්වලට සහභාගී වෙමින් සිටින අතරතුර ඔවුන් අතරට ගොස් ඔවුන්ගේ හඬට ඇහුම්කන් දීමටද ජනාධිපතිතුමා කටයුතු කළ බවයි වාර්තා වන්නේ. මහර නව පරිපාලන ගොඩනැගිල්ල විවෘත කිරීම වෙනුවෙන් ඊයේ පැවති උත්සවයේදී ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා කළ සම්පූර්ණ කතාව අද රාත්‍රී 10ට බලාපොරොත්තු වන්න. උදා ගම්මානවල නිවාස ගිනිපෙට්ටි නිවාස දැයි සොයා බැලීමට පැමිණෙන ලෙස අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා හිටපු ජනාධිපතිවරයාට ආරාධනා කරනවා. ලුණුගම්බෙහෙර ප්‍රදේශයේ පැවති උත්සවයකදී අමාත්‍යවරයා මෙම අදහස් දැක්වීම සිදු කළා. හිටපු ජනාධිපතිතුමා කිසිම ලැජ්ජා බයක් නැතුව මාධ්‍ය ඉදිරි ඇවිල්ලා කියනවා සජිත් ප්‍රේමදාස තෙලිසිනේ ගම්මානයට ලබා දුන්නු ඉඩම් වල ගෙවල් හදනවා. තෙලිසිනේ ගම්මානේ එහා පැත්තේ තියෙන්නේ දායකර පුතණ්ඩිට රේස් පදින්න වෙන් කරපු අක්කර 10,000කට වැඩි ඉඩම. ඉඩමක් නොමැති ලක්ෂ ගණනක් අනුපවුල් තිබියදී කෝටි ගණනක් මුදල් වැය කරලා පවුල සනසා අක්කර 10,000ක් වෙන් කරා මිනිස්සුන්ට බෙදලා දෙන්න තියෙන ඉඩ. සජිත් ප්‍රේමදාස හදන්නේ ගිනිපෙට්ටි ගෙවල් තියෙන ගම්මාන. මම කැමතියි හිටපු ජනාධිපතිතුමාට ආරාධනා කරන්න. මාත් එක්ක එන්න මේ ගෙවල් ටික බලන්න. හැම නිවසක්ම අඩුම ගානේ වර්ග අඩි 550. අංග සම්පූර්ණ නිවසක් හදන්නටයි අපි මේ භූමියක අයිතියක් නොතිබුණු ජනතාවට මේ ශක්තිය ලබා දුන්නේ. ලුණුගම් වෙහෙර කරඹවැව සඳලියගම උදාගම්මානයේ ජනතා අයිතියට පත්කිරීම අමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. සැමට සෙවන යළි පිබිදෙන උදාගම්මාන වැඩසටහන යටතේ ජනතා අයිතියට පත් කළ 139 වන ආදර්ශ ගම්මානය මෙයයි. සඳලියගම නිවාස 32කින් සමන්විතයි. වැයකළ මුදල රුපියල් 1,287ක්. අඩු ආදායම් ලාභී පවුල් 150ක් සඳහා විසිරි නිවාස ණය ප්‍රදානය ඇතුළු වැඩසටහන් කිහිපයක්ද මෙහිදී ක්‍රියාත්මක කෙරුණා.
ඉතිහාසයේ කිසිදු ජනාධිපතිවරයෙකු සිදු නොකළ අයුරින් හිටපු ජනාධිපතිවරයා නීතියට අතපෙවූ බව අධිකරණ අමාත්‍ය තල්තාතු කෝරළ මහත්මිය පවසනවා. අධිකරණ කටයුතු වලට වර්තමානයේදී බලපෑම් එල්ලවන බවට හිටපු ජනාධිපතිවරයා කළ ප්‍රකාශයට පිළිතුරු ලබා දෙමිනුයි අමාත්‍යවරිය මේ බව ප්‍රකාශ කළේ. අලුත් අධිකරණයක් හැදුවොත් ඒ අධිකරණය යවන නඩු ටික තීන්දුව කරන්නේ කවුද? අධිකෝ අධිකරණ ඇමතිවරයාගේ කණ්ඩායම රෑ මුණ ගැහිලා අධිකරණ ඇමතිවරයාගේ කාමරයේදී තීන්දුව කළා. ඒ තීන්දුව නීතිපතිට යවලා නීතිපතිවරයා ඒ නඩු ටික යවනවා අග්‍රවිනිශ්චකාරයා ඒක ආපහු එවනවා මේ අධිකරණේ. දැන් මේක ඔක්කොගෙම පැහැදිලි වෙන්නේ කොහෙද නීතිය? වල් වැඩිච්ච නීතියක් නීතිපති දෙපාර්තමේන්තුව තියාගෙන හිටියේ ආතත. එයා කියන දේ තමයි නීතිපති දෙපාර්තමේන්තුව කිව්වේ. දැන් ඊයේ පෙරේද දුමින්ද සිල්වා හිටපු මන්ත්‍රීතුමාගේ අභියාචනයේ තීන්දුව දුන්නා. 2011 භාරත ලක්ෂ්මන් ප්‍රේමචන්ද්‍ර මන්ත්‍රීතුමා මැරුවේ 2015 මේ රජයේ පත් කළ ගරු මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමාගේ ගරු අගමැතිතුමාගේ නායකත්වයෙන් නීතිපතිතුමාට ලැබිච්ච ස්වාධීනත්වය නිසා නඩු පවරනකන් කිසි කෙනෙක් නඩුව ඇල්ලුවේවත් නැහැ. එහෙම තිබිච්ච නීතිපති දෙපාර්තමේන්තුවක් අද මෙයා අපිට කියලා දෙන්න එනවා නීතිපතිව ගෙන්නලා නඩු පවරනවා කියලා. මම එයාට කියන්න ඕනේ එයා වගේ වැඩ කරන්න අපි ඇවිල්ලා නැහැ. මේක අපි හැමදාම ඉඳ ඇවිල්ලත් නැහැ. අපි බලය කියන එක දැකපු මිනිස්සු බලය තියනවා නැති වෙනවා හැබැයි බලයට කෑදරකමින් හැම එකක්ම කරන්න උත්සාහ කරන්නේ. බහරකාර ආණ්ඩුවක් පිළිබඳ නොයෙකුත් දෙනා විවිධ අදහස් පළ කළත් එය යථාර්ථයක් නොවන බව දේශපාලන නියෝජිතයන් කිහිප දෙනෙකුම පෙන්වා දුන්නා. මේක සභා ආණ්ඩුවක් තමයි මේ යන්නේ. ඉතින් අලුතෙන් තව එකක් පිටවන්න ඕනේ නැහැ. මේ ආණ්ඩුවට අවුරුදු 5ක කාල සීමාවකට බලය දීලා තියෙන එක අතිගරු ජනාධිපතිතුමාත් ගරු අග්‍රාමාත්‍යතුමාත් දෙන්නම එකතු වෙලා සාකච්ඡා කරලා ගෙනියන වැඩසටහනක්. ඒ දෙන්නම හොඳට වැඩේ ගෙනියනවා. හැබැයි ඕතන ওই දඟලන හුඟක් දෙනෙක් ජනාධිපතිතුමාට පින් සිද්ධ වෙන තමයි පාර්ලිමේන්තුවට ඇවිල්ලා තියෙන්නේ. ඒගොල්ලෝ ජාතික ලයිස්තුවෙන් ආපු අය. දේශපාලන බංකුලොත් කාර්යෝ කියන කතානේ ඕවා. එහෙම දෙයක් වෙන්නේ නැහැ. අපි 20යි 25 වෙනකම්ම මේ ආණ්ඩුව යනවා කියන එක තමයි විශේෂම කියන්න ඕනේ. අපි ලැස්සියට උනක් පලස්සපම තියන්නේ පවත්තන්න. ඒක අබද්ද විපක්ෂයේ ඉන්න උදවියමනේ එදා මේ ඡන්දෙ දෙන්නේ නැතුව ඔක පරක්කු කරා. ඒ උදවිය හොඳටම දන්නවා ඊළඟ ඡන්දයක් තිබ්බ ගමන් ඒගොල්ලන්ගේ ඇත්ත தත්ත්වය තීරණය කියලා. ඒක අබද්ද විපක්ෂයේ ඉඳන් ඉන්නේ හෙට අනිද්දා ආණ්ඩුවක් හදන්න. එයා දන්නේ නැහැ 2015 අගෝස්තු 17 ආරම්භ කරපු ආණ්ඩුව 2020 අගෝස්තු 17 කාලයක් ගිහිල්ලා තමයි කාලය අවසන් වෙන්නේ. ඊට කලින් පෙළ ගන්න පුළුවන් ක්‍රම හොයනවා. තුනෙන් දෙකක බලයක් තියා බහුතරයවත් හදා ගන්න විකාපද් විපක්ෂයට පුළුවන් කමක් නැහැ. වීරවංශ ගම්මන්පිල ඇතුළු මේ පරපෝෂිත කල්ලිය තමයි මේ බාරකාර ආණ්ඩු යෝජනාව ඉස්සරහට අරගෙන ඇවිල්ලා තිබෙන්නේ. ඔවුන් කාලයක් බලාගෙන හිටියා ගෝඨාභය රාජපක්ෂ කියන ගුණාගේ ඇඟේ එල්ලිලා ගොඩ යන්නට. දැන් ඒක අසාර්ථක වෙන තැන මෛත්‍රීපාල සිරිසේන මහත්තයාගේ ඇඟේ එල්ලිලා ගොඩ යන්නට තමයි මේ පරපෝෂිත කල්ලිය කල්පනා කරන්නේ. ඒ නිසා බාරකාර ආණ්ඩු යෝජනාව කියලා කියන්නේ කිරිතුල්ලන්ගේ වැඩපිළිවෙලක් මිසක් මේ රට ගොඩනගන්න කැමැත්තෙන් ඉන්න අයගේ වැඩපිළිවෙලක් නෙමෙයි. මම කිව්වේ මේ ආණ්ඩු යනවා අලුත් ආණ්ඩුව කෙනවා. නමුත් ඒක තමයි ආණ්ඩුව තමයි එන්නේ. යහපාලන ආණ්ඩුව මේ යහපාලනේ තමයි ලබන 2020 පැසුවත් දීර්ඝ වෙන්නේ. විපක්ෂය ආණ්ඩුව එනවා ඊනේ. මහින්ද රාජපක්ෂ මහත්තයා පෝයවල් කීපයකදී මේ කතාව කිව්ව මෙන්දන එතුමට මේ පෝයවල් ලං වෙනකොට මොකක් හරි පුංචි ප්‍රශ්නයක් ඇති වෙනවා අනුකම්පා කරනවා. එතන මේකේ මූලික හේතුව වර පැනලා ගියපු 16 දෙනා ලෙඩා මරනත් බඩ සුද්ධයි මේ ආණ්ඩුවට ඉදිරි ගමන හොඳට යන්න පුළුවන් වෙයි කියලා අපි විශ්වාස කරනවා. අපිට තියෙන කවුද පිටනවා කියලා ඒක ඊනෙන් ඇවිල්ලා පිට ආණ්ඩුව වටනවා අදිනා ආණිද වටනවා කියලාද මම කියන්නේ. 2020 වෙනකන් රනිල් වික්‍රමසිංහ අගමැති වෙලා සීට් එකේ ඉන්නවා. ඒක නිසා අපි ඒගොල්ලන්ට කියන්නේ පුළුවන් නම් තා මේ බාරගාර ආණ්ඩුව පිටවල පෙන්වන්න කියලා. ප්‍රධාන දේශපාලන පක්ෂ දෙකක් එක්ව බිහි කළ ජාතික ආණ්ඩුවක් පැවතීම නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් ගැනීම සඳහා හොඳම අවස්ථාවක් බව නව ව්‍යවස්ථාවක් සඳහා වූ මහජන ව්‍යාපාරය පවසනවා. ඒ කොළඹදී පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් සමහර අය යන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව කණ්ඩර කියලා. නමුත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවකින් තමයි රටක ප්‍රශ්න විසඳන්න පුළුවන් අවකාශය සකස් කරගන්න. අපේ තියෙන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව අසත්‍යකයි කියන අපේ රටේ නීති ආධිපත්‍ය සම්පූර්ණයෙන් බිඳ වැටලා තිබුණා. 2015 වෙනකොට නීති ආධිපත්‍යයක් තිබුණ නැහැ. මානව හිමිකම් ගරුකිරීමක් තිබුණ නැහැ. 2010න් පස්සේ විශේෂණේ පිරිහීම ඇති වුණේ ජනාධිපතිතුමා පත්කරේ විනිශ්චකාරවරු ඔක්කොම බලහත්කාරයෙන් පත්කරේ. ශ්‍රේෂ්ඨාධිකරණ තුන තීන්දුව දෙකක් අඩුවානේ.
මම ක්‍රියාත්මක කරන්නේ නැහැ කියලා ප්‍රතික්ෂේප කරා. අග්‍රවංශකාරතුමිය නිකන් එලවලා දැම්මා. නමුත් ව්‍යවස්ථාවක් අපිට තිබුණා නම් ශක්තිමත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් මුළු ජනතාව පිළිගන්නා වූ ඒ වගේ පිළිහිමකට පත් වෙන්නේ නැහැ. එතකොට මේ යුද්ධයේ අවසාන වෙලත් අද නැවත අපි සංහිඳියාව ගැන කතා කරන මේ මොහොතේ මේ රටේ දේශපාලන පක්ෂ නායකයන් එකඟ වෙලා අලුත් ව්‍යවස්ථාවක් හදනවයි කියන එක කරගන්නේ කොහොමද කියන ගැටලුව තමයි දැන් අපිට තියෙන්නේ. මේක අවුරුදු 70ක් තිස්සේ අපි කතා කරමු. අපි ආණ්ඩු කීපයක් තිස්සේ මේවට විසඳුම් හොයුවා. අපිට ප්‍රශ්නවලට උත්තර හොයන නායකයෝ අපිට නැහැ. ජනතාවගේ හැඟීම් වලට කතා කරලා ඒ හරහා තමන්ගේ බලය රැක ගන්න පුළුවන්ද, ඒ හරහා තමන්ට නැවත බලයට එන්න පුළුවන්ද කියන මේ දේශපාලන සම්ප්‍රදාය තුල අපි අද හිර වෙලා ඉන්නවා. අද මේ රටේ ප්‍රධාන දේශපාලන පක්ෂ දෙකම පාලනය කරන ජාතික ආණ්ඩුව තුල අපිට මේක විසඳ ගන්න පුළුවන්. අපි ධනාත්මකව මේ අලුත් ව්‍යවස්ථාව ගේන්න ඕනේ. දැන් අද ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා ක්‍රියාවලිය ඉදිරිපිට ගිහින් තිබෙනවා. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා මණ්ඩලයක් පිහිටවලා පාර්ලිමේන්තු මන්ත්‍රීවරු 225 දෙනා මේකේ ඉන්නවා. යම් ප්‍රගතියක් තිබිලා තියෙනවා. ඉතින් කවදාද මේ වගේ ග්‍රහ පිහිටීමක් ආයෙන්නේ? මේ වගේ ග්‍රහ පිහිටීමක් ආයෙන්නේ නැහැ. කවදයිද කියලා කියන්න බෑ. ප්‍රධාන පක්ෂ දෙක එකඟ නම් කියනවා දෙමළ ජාතික සන්ධානය අපි එකඟ වෙන්න ලෑස්ති. ඒ නිසා අද අවශ්‍ය වෙන්නේ. අද අවශ්‍ය වෙන මේ ප්‍රධාන පක්ෂ දෙක ඒ පිළිබඳව පැහැදිලි තීන්දුවකට එන එකයි. විධායක ජනාධිපති ක්‍රමයේ අහෝසි කිරීම පිළිබඳව සහ බලය බෙදා හැරීම පිළිබඳව. අපේ රටේ ජනාධිපතිවරයා විධායක බලතල සහිතව බලයට පත් වුණාට පස්සේ එයාව මෙල්ල කරන්නට පුළුවන් කිසිම ආයතනයක් ලංකාවේ තිබුණේ නැහැ. අධිකරණයට බැරි වුණා එයාව මෙල්ල කරන්න, නීතියට බැරි වුණා එයාව මෙල්ල කරන්න, පාර්ලිමේන්තුවට බැරි වුණා එයාව මෙල්ල කරන්න, මානව හිමිකම් පිළිබඳව තියෙන ප්‍රඥප්තියින්ට බැරි වුණා එයාව මෙල්ල කරන්න. කිසි ආයතනයක් අපේ තිබුණේ නැහැ මේ විධායක ජනාධිපති ක්‍රමවරයාව මෙල්ල කරන්න. එතකොට එහෙම රටකට විධායක ජනාධිපති ක්‍රමයක් ගැළපෙන්නේ නැහැ. අපි වහාම කළ යුතුව තියෙනවා මේ විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කර ගැනීමේ වැඩපිළිවෙලකට යාම. ලයිසියම් ජාත්‍යන්තර පාසල් සමූහයේ පැවැත් වූ මාතෘ අනර්ථන ප්‍රසංගය නැරඹීමට ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා එක් වුණා. කොළඹ බණ්ඩාරනායක ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාවේදී මාත්‍රා ප්‍රසංගයේ පැවැත්වුණු අතර ලයිසියම් පාසල් සමූහයේ දරු දැරියන්ගේ නර්තනාංග වලින් එය වර්ණවත් වුණා. මෙහිදී ජනාධිපතිතුමා වෙත විශේෂ සමරු තිළිණයක් පිළිගැන්වුණේ ලයිසියම් ජාත්‍යන්තර පාසලේ සිසු දරුවන් අතින්. පාසල් සමූහයේ නිර්මාතෘ රාජ්‍ය මාත්‍ය මුහන්ඩාල් ග්‍රේරු, විදුහල්පතිනි කුමාරි ග්‍රේරු යන මහත්ම මහත්මීන් ඇතුළු විශාල පිරිසක් එම අවස්ථාවට එක් වුණා. පාරිභෝගිකින්ට සහන සැලසීමක් ලෙස සහල් කිලෝවක මිල රුපියල් 10කින් අඩු කිරීමට සහල් නිෂ්පාදකින් එකඟ වී තිබෙනවා. ඒ කෘෂිකර්ම අමාත්‍ය මහින්ද අමරවීර මහතාගේ ඉල්ලීමකට අනුවයි. අමාත්‍ය මහින්ද අමරවීර මහතා සහ සහල් මූල් හිමියන් අතර සාකච්ඡාවක් කෘෂිකර්ම අමාත්‍යංශයේදී පැවැත්වුණා. මෙම වසරේ යලකන්නේ සාර්ථක වියස්වන්නක් ලැබීම, සහල් මිල කෘෂිකර්මාන්තයේ සංවර්ධනය සඳහා ගොවි ජනතාව උනන්දු කරවීම ඇතුළු කරුණු ගණනාවක් සම්බන්ධයෙන් මෙහිදී සාකච්ඡාවට ලක් වුණා. අපි හාල් මිල රුපියල් 10කින් අඩු කරන්න පසුගිය සතියේ මේ රටේ ප්‍රධාන පෙරේ සහල් මෝල් හිමියන් එක්ක සාකච්ඡාවක් කරා. ඒ අය කැමති වුණා. ඒ අයගේ තියෙන වීතෝග රැස් කරගත්තු කට්ටිය ඉන්නේ. දැනට තිබෙන මිලට වඩා රුපියල් 10ක් අඩුවෙන් එන සතියේ ඉඳලා සහල් ලබා දෙන්න. පාරිභෝගික ජනතාව වෙනුවෙන් කාගිල්ස් ෆුඩ් සිටි මගින් ලබා දෙන සහන මිල තොරතුරු වෙත දැන් අපි යොමු වෙනවා. අද අපි ඇවිල්ලා ඉන්නේ කාගිල්ස් ෆුඩ් සිටියෙන් තවත් සුවිශේෂිත පුවතක් අරගෙන. හැමදාමත් ඔබ වෙනුවෙන්ම කැපවෙන කාගිල්ස් ෆුඩ් සිටිය මේ සතියේ ඔබට අත්‍යවශ්‍යම භාණ්ඩවල මිල අඩු කර තිබෙනවා. ඒ අනුව සුදු සීනි කිලෝග්‍රෑම් එකක් රුපියල් 98යි, රතු පරිප්පු කිලෝග්‍රෑම් එකක් රුපියල් 109යි, දේශීය සම්බා සහල් කිලෝග්‍රෑම් එකක් රුපියල් 97යි, දේශීය සුදු කැකුළු කිලෝග්‍රෑම් එකක් රුපියල් 73යි, දේශීය රතු කැකුළු කිලෝග්‍රෑම් එකක් රුපියල් 61යි, දේශීය සුදු කැකුළු සම්බා කිලෝග්‍රෑම් එකක් රුපියල් 94යි. ඔබ රුපියල් 1000ක භාණ්ඩ මිලදී ගත් විට මුලින් සඳහන් කළ භාණ්ඩ වලින් එකක් රුපියල් 50ක් අඩුවෙන් මිලදී ගන්නටත් ඔබට පුළුවන්. ඉතින් ඔබත් අදම යන්න කාගිල්ස් ෆුඩ් සිටියට. නොච්චියාගම් ප්‍රදේශයේ අඩු ආදායම්ලාභී පවුල් 513කට වියලි සලාක බෙදා දීමේ වැඩසටහනක් පැවැත්ුණා. ඒ දුමින්ද දිසානායක සහ පි හැරිසන් යන අමාත්‍යවරුන්ගේ ප්‍රධානත්වයෙන් එක් පවුලක් වෙනුවෙන් රුපියල් 50,000ක වටිනාකමකින් යුත් බඩු මල්ලක් බැගින් බෙදා දෙනු ලැබුවා. මෙම අවස්ථාවට අමාත්‍ය චන්ද්‍රහනි බණ්ඩාර, රාජ්‍ය අමාත්‍ය වීරකුමාර දිසානායක යන මහත්ම මහත්මීන්ද සහභාගී වී සිටියා. මේ ලබා දෙන සහනාධාරය තුළ ඔබතුමාලා නැවත වතාවක් නැගිටින්න සූදානම් වෙන්න
වර්ෂාව ලැබීමත් එක්ක වැව් ටික පිරෙයි. වැව් ටික පිරුණාම අපිට වතුර ටික ලැබෙනවා. ඒ ලැබෙන වතුර ටිකත් එක්ක තනියෙන් නැගිටින සූදානම් වලින් අපි හැමෝම එකට එකතු වෙලා මේ ගොවිතැන ශක්තිමත් කරමු. අපිට අවුරුදු 3ක විතර නේගයක් පැවතුණා. කන්න 3-4ක ගොවිතැන් කටයුතු කරුන්නේ නැහැ. හැබැයි අද දින අපේ රටේ අතිගරු මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා අපේ දුම්ින්ද ඇමෙත්තුමාත් විනිවිද භාවයකින් විශාල බඩු මල්ලක් අප වෙත ලබා දෙනවා. ඒ අපේ ගොවිතැන් කටයුතු කරගෙන යෑමට විශාල රුකුලක් වෙනවා. අතිගරු ජනාධිපතිතුමාට දුම්ින්ද ඇමෙත්තුමාට මේ කරන කාර්යයට අපි ගොඩක් ස්තුතිවන්ත වෙනවා. සමාජ ව්‍යවසායකයන්ගේ ජයබිම ඇත්පවුර දෙවන ක්‍රියාන්විතය අද ආරම්භ කරනවා. ඇත්පවුර දෙවන ක්‍රියාන්විතය ක්‍රියාත්මකයි. සෙකන්ඩ් මිෂන් සමාජයට පලදායේ ව්‍යාපාර ගොඩනැකීමේ අරමුණ ඇතිව නව සමාජ ව්‍යවසායකයන් සඳහා ආයෝජන අවස්ථා ලබාදීම ඇත්පවුරේ ප්‍රධාන අරමුණයි. විශාල ප්‍රේක්ෂක ප්‍රතිචාරයක් ලබා ගනිමින් ක්‍රියාත්මක කෙරුණු ඇත්පවුර පළමු අදියර තුළින් සාර්ථක ව්‍යවසායකයන් රැසක් බිහි කිරීමට හැකි වුණා. ඇත්පවුර පළමු අදියරට හිමිවුණු ඉහළ ප්‍රතිචාර හේතුවෙන්ම ව්‍යවසායකයන්ට ලබා දෙන ආයෝජන මුදල රුපියල් 125 සිට 150ක් දක්වා ඉහළ නංවා තිබෙනවා. ඒ දෙවන ක්‍රියාන්විතයේදී සුළු හා මධ්‍ය පරිමාණ සමාජ ව්‍යවසායකයන් වැඩි වශයෙන් බිහි කිරීමේ අරමුණ ඇතිවයි. දෙවන ක්‍රියාන්විතයේ ආරම්භයේදීම තරුණ ව්‍යවසායකයන් අති විශාල පිරිසක් ඇත්පවුර සමග එක්ව සිටිනවා. පළමු ක්‍රියාන්විතයේදී එක් වූ ආයෝජකයන්ට වඩා වැඩි පිරිසක් මෙවර ඇත්පවුර සමග එක්ව සිටින්නේ එම වැඩසටහන ලබාගත් සාර්ථකත්වය වඩාත් තහවුරු කරමින්. නිහඬ ආර්ථික විප්ලවය ඇත්පවුර දෙවන ක්‍රියාන්විතය අද රාත්‍රී 9ට විකාශය කරනවා. නිහඬ ආර්ථික විප්ලවය මහනුවර සිට අනුරාධපුරයේ දක්වා ගමන් කළ බස් රථයක් හා වැලි ප්‍රහාණය කරමින් තිබූ ලොරි රථයක් ගැටීමෙන් බස් රථයේ ගමන් කළ වයස අවුරුදු 5ක කුඩා දැරියක ජීවිතක්ෂයට පත් වුණා. ඇය අයිටීන් මාධ්‍යාලයේ කාර්ය මණ්ඩල සාමාජිකයෙකුගේ දියණියක්. වැලි ප්‍රවාහනය කරමින් තිබූ ලොරි රථය බස් රියේ ගැටී ඇත්තේ මාතලේ කොහලන්වල ප්‍රදේශයේදී. දැරිය මහනුවර රෝහල්ට ඇතුළත් කිරීමෙන් අනතුරුව ජීවිතක්ෂයට පත් වුණා. අනතුරෙන් අයිටීන් කාර්ය මණ්ඩල සේවකයා ඇතුළු 3 දෙනෙකු තුවාල ලැබුවා. ඔවුන් මාතලේ මහ රෝහල්ට ඇතුළත් කරනු බවයි අප වාර්තාකරුවන් පැවසුවේ. අනුරාධපුර වන්දනාව යන අතුරතුරදී මෙම අනතුර සිදුව තිබෙනවා. මහවිල පොලිසිය ලොරි රථයේ රියදුරු අත්අඩංගුවලගෙන ඇති බවයි වාර්තා වන්නේ. සිද්ධිය සම්බන්ධයෙන් පොලිස් පරීක්ෂණ ක්‍රියාත්මකයි. ශිෂ්‍යත්ව විභාගයෙන් විශිෂ්ට ලෙස ජයගත් දරුවන් ඇගයීමට ලක් කෙරුණා. අයිටීඑන් පරිශ්‍රයේදී පැවැත්වුණු එම උත්සවය සංවිධානය කළේ නැනස ශිෂ්‍යත්ව වැඩසටහන මකිනොයි. 2018 පහශ්‍රේණිය ශිෂ්‍යත්ව විභාගයෙන් දිවයිනේ ඉහළම ලකුණු ලබාගත් දරුවන් 6 දෙනෙකු මෙහිදී ඇගයීමට ලක් කෙරුණා. ඔවුන් වෙත ශිෂ්‍යත්ව පිරිනැමීම සිදු කෙරුණේ කොමර්ෂල් බැංකුවේ අරුණළු ළමා ඉතිරි කිරීමේ ගිණුමේ අනුග්‍රහයෙන්. පිළියන්දල සෝමවීර චන්ද්‍රසිරි විද්‍යාලයේ භූමිත් මෙත්නුල් විතානගේ, වේයන්ගොඩ ශාන්ත මරියා විද්‍යාලයේ සනුප දිමිත් පෙරේරා, චාවකච්චේරිය හින්දු ප්‍රාථමික විද්‍යාලයේ නවස්කන් නාති, යාපනය හින්දු ප්‍රාථමික විද්‍යාලයේ මහින්ද්‍රන් තිගලොලි භවන්, මිනුවන්ගොඩ රෙජි රණතුංග ප්‍රාථමික විද්‍යාලයේ සෙනුජී අකිත්මා හෙට්ටිආරච්චි, වවුනියාව සිවපුරම් ප්‍රාථමික විද්‍යාලයේ හරිති කන්සුජා බාලකුමර යන දරුවනුයි මෙහිදී ඇගයීමට ලක් වුණේ. කොමර්ෂල් බැංකුවේ පුද්ගල බැංකු අංශයේ සහකාර සාමාන්‍යධිකාරී දර්ශිනී පෙරේරා මහත්මිය ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට එක් වුණා. බලලෝභී ඇතැම් පිරිස් ආණ්ඩු පෙරලීමට සිහිනදුටුවත් ජනතාවට තවත් ප්‍රතිලාභ සලසමින් යහපාලන රජය ඉදිරියට ගෙන යන බව නියෝජ්‍ය අමාත්‍ය අශෝක් අබේසිංහ මහතා පවසනවා. කුරුණෑගල පැවති උත්සවයකට එක්වෙමින් එමහතා මේ බව ප්‍රකාශ කළා. 2022 මේ රජය වෙනස් වෙන්නේ නැහැ. මේ රජය 2030 වෙනකන් අපි අරයි යනවා. දැන් බාරකාර ආණ්ඩුවක් ගැන කතා කරනවා. මම වගකීමෙන් කියනවා බාරකාර කතාව සියල්ලම බොරු. ඒ සියල්ල දරත් එක්කම අපි කතා කරලා තියෙනවා. එහෙම සාකච්ඡාවක් නැහැ. එක්සත් ජාතික පක්ෂේ ප්‍රමුඛ මෙම රජය ඉදිරියට අපි යනවා. ලබන පාර අපි ජනාධිපතිවරණ ඉදිරිපත් වෙන්නේ ඒ ජනතාවගේ අවශ්‍යතා අඩුම දාර 70%ක් ඉටු කරලා. ගම දියුණු කරලා ගමේ පවුලට අතට අතමිට සරු පවුලක් ඇති කරන වැඩපිළිවෙල තමයි අපි කරගෙන යන්නේ. කුරුණෑගල මැතිවරණ කොට්ටාසේ පවුල් 33,305 අඩු ආදායම්ලාභී සියලුම පවුල්වලට ඒ අවශ්‍ය වැඩ කටයුතු අපි කරන්න බලාපොරොත්තු වෙනවා.
කුරුණෑගලට නවෝදයක් අපේ ගමට වැඩ සියයක් වැඩසටහන සංවිධානය කෙරුණේ නියෝජ්‍ය අමාත්‍ය අශෝක අබේසිංහ මහතාගේ මැදිහත්වීමෙන්. මාර්ග සංවර්ධන කටයුතු ආරම්භ කිරීම නිවාස නොමැති අය වෙනුවෙන් නව නිවාස ලබා දීම, ආබාධ සහිත පුද්ගලයන් සඳහා රෝදපුටු ප්‍රදානය, ස්වයං රැකියා උපකරණ සහ ආධාර ප්‍රදානය අතුරු වැඩසටහන් වී යටතේ ක්‍රියාත්මකයි. මැදිහත්වරුන් අතුරු විශාල පිරිසක් මෙම අවස්ථාවට සහභාගී වුණා. අඩු ආදායම් ලාභී පවුල් සඳහා නිවාස ඉදිකිරීමේ ව්‍යාපෘති යටතේ ඉදිකෙරුණු පළමු නිවාසයේ ප්‍රතිලාභී පවුලට පිරිනැමීමද මීට සමගාමීව සිදු කෙරුණා. ගොඩක් සතුටු දවසක් අද ඇමතුමම දැකලා අපිට මේ ගේ හදලා දෙනවා. පොඩුන අපි හිටියේ කටු මිටි ගහගෙන පිච්ච ඉටකොලේ වට කරගෙන අපි හිටියේ. කටු මිටි ගහලා ඉටෙදි වට කරගෙන තමයි ජීවත් උනේ. ඇමතුම අපේ ගේ දැකලා අපිට අලුතෙන් අත ගයක් හදලා දුන්න. එතුමාට ගොඩාක් පින් සිද්ධ වෙනවා. අධික ණයබර වැනි අභියෝගයන්ට රජය සාර්ථකව මුහුණ දුන් ආකාරයටම ඉන්ධන මිල ගැටලුවටද මුහුණ දෙන බව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. ගල්කමුව හැටුවෙව ප්‍රදේශයේ පැවති උත්සවයකදී අග්‍රාමාත්‍යවරයා මෙම අදහස් පළ කළා. ගල්ගමුව ඇහැටුවැව ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ නව ගොඩනැගිල්ල විවෘත කිරීම අග්‍රාමාත්‍යවරයා අතින් සිදු කෙරුණා. දෙමහල් ගොඩනැගිල්ල සඳහා වැය කළ මුදල රුපියල් 120,000ක්. අනතුරුව ඇහැටුවැව බණ්ඩාරනායක මහාවිද්‍යාලයේ නව දෙමහල් පරිපාලන ගොඩනැගිල්ල විවෘත කිරීමටද අග්‍රාමාත්‍යවරයා එක් වුණා. විද්‍යාලයේ සෞන්දර්ය ඒකකයේ විවෘත කිරීමේ ඉන් අනතුරුවයි. උත්සව සභාව ඇමතු අග්‍රාමාත්‍යවරයා කියා සිටියේ අපනයන ආර්ථිකය වර්ධනය තුළින් රටේ ආර්ථිකය ශක්තිමත් කරන බවයි. අපි මේ ආණ්ඩුව බාරගත්තේ මෛත්‍රීපාල සිරිසේන මහත්මයා ප්‍රධානත්වයෙන් කොහොම හරි මේ ණය ප්‍රශ්නෙට මූණ දීලා මුදල් හොයලා දෙනවා කියලා. අපි ණයෙන් වැටුණා නම් මේ තරුණ තරුණියන්ට අනාගතයක් ඇති වෙන්නේ නැහැ. අවුරුදු 3-4-5ක් ගියත් අමාරුවෙන් හරි ණය ගෙව්වෙන් පස්සේ අනාගතේ එන්නේ මේ තරුණයන්ට රට හදන්න නම් හොඳ ආර්ථිකයක් හදන්න නම් අපි ඒක කරන්න ඕනේ. මම බැලුවේ එක කොච්චර බැනුම් ඇහුවත් අපි කරන්න ඕනේ කියලා. දැන් අපි ගම්පෙරළිය ආරම්භ කරගෙන එන්ටර්ප්‍රයිස් ලංකා ආරම්භ කරගෙන අනික් සංවර්ධන වැඩකටු ආරම්භ කරගෙන යනවා. මේ වෙනකොට දැන් තවත් අභියෝගයකට මුහුණ දෙන්න සිදු වෙලා තියෙනවා. ගෝලීය ආර්ථික අභියෝගය. එකක් තමයි පෙට්‍රල් මිල වැඩි වෙන එක. ලෝකෙම අවුරුදු 10 තුලදී පෙට්‍රෝල් මිල දවසින් දවස වෙනස් වෙන්න පටන් ගත්තා පොඩි ගන්න. ඒ නිසා සමහර රටවල් ඇමරිකාව වගේ රටවල් ආරම්භ කරා දවසින් දවස පෙට්‍රෝල් මිල මාරු කරා. ඊට ඉස්සෙල්ලා දවස වෙළඳපොළේ මිල තමයි ඊළඟ දවසේ තිබෙන්නේ. ඒ කරන්න ඕනේ තාක්ෂණයේ ඉන්දියාවත් ලබා ගත්තා, සිංගප්පූරුවත් ලබා ගත්තා. ඒ කරන ක්‍රමවේදයක් තිබුණා. ප්‍රයිස් ෆෝමියුලා කියලා. ඒ ගන්න එනකොට කොහොමද තමන්ගේ මුදල් වලින් දෙදොන්නේ. අපේ මාධ්‍යයකට කියන්නේ මිල සූත්‍රය කියලා. ඒව නැති රටවල් බැලුවා සතියකින් කරන්න. හැම සතියෙම මිල මාරු කරගන්න. අපිත් බැලුවේ ඒක කරන්නේ අපිට පුහුණුවක් නැති නිසා, තෙල් මිල මාරු වෙන නිසා බැලුවා මාසෙන් මාසෙ මාරු කළා ඊළඟට සතියෙන් සතියට එන්න. ඒ තාක්ෂණය ලබාගෙන. දැන් එහෙම තමයි තෙල් මිල අරගන්නේ. ඉතින් මේ සූත්‍රය කියන්නේ විශාල දෙයක් නෙමෙයි. කංජ තෙල් ගොඩ බෑමේ පිරිවැටියට මුළු මෙහෙයුම් පිරිවැය එකතු වෙනවා. ජටිසා නල මාර්ග ගාස්තු වගේම වාෂ්පීකරණය නිසා ඉවත් වෙන කංජ තෙල් වල පිරිවැය, ප්‍රවාහන විකුණුම් පරිපාලන හා තොග ගබඩා පිරිවැය සහ අලෙවි නියෝජ්‍යයන්ගේ කොමිස් පිරිවැය මේ මෙහෙයුම් පිරිවැයට ඇතුල් වෙනවා. අලෙවි මිල ඔක්කොම ඇතුල් වෙනවා. ඊට අමතරව රේගු බදු, තීවුරු බදු ඒ සියල්ලම ගෙවන්න සිදු වෙනවා. ඒක අලුත් දෙයක් නෙමෙයි. දැන් සමහරු කියනවා සූත්‍රේ වැරදිලු. සූත්‍රේ හරි කරොත් මේ තෙල් මිල අඩු වෙනවලු. ඉතින් එතනදී මේ සූත්‍රේ මොනවද කරන්නේ? මිල අඩු කරගන්න බෑ. බදු අය කරගත්තොත් මේ වැඩ වෙන්නේ නැහැ. ලොකුම ප්‍රශ්නේ තියෙන්නේ තෙල් හැටියට මේ මිල වැඩි වෙනවා. ඒ අර්බුදයට තමයි මූණ දෙන්න ඕනේ. ඒ අර්බුදයෙන් පැනලා යන්න බෑ. ඉතින් එක පැත්තකින් තෙල් මිල වැඩි වෙනවා, අනිත් පැත්තෙන් ඩොලර් මිල වැඩි. දෙපැත්තෙන්ම වැදෙනවා. ලංකාවට වැදෙනවා, ඉන්දියාවට වැදෙනවා, හැම රටකටම වැදෙනවා. අපිට තියෙන පළවෙනි එක තමයි රටේ ආර්ථිකය හදනවා වාගේ ගෙදර ආර්ථිකයටත් සහනයක් ලබලා දෙන්න. ඒවටයි මුදල් හොයාගන්න ඕනේ. ජනතාවට ගෙදර ආදායමට විශේෂ අපි සහනයක් දෙන්න තියෙනවා. අපිට තිබෙනවා අපේ අපනයනාංශ සියල්ලම වේගයෙන් දියුණු කරන්න. අභියෝග සියල්ලට මූණ දුන්නා. ණය අභියෝගයට මූණ දුන්නා. ප්‍රශ්නයක් උනේ නැහැ. මේ නියඟයට මූණ දුන්නා. ඒකෙන් හරි බේරගෙන ආවා. දැන් මේකටත් අපි මූණ දෙමු. මොකද අපේ මූලික පදනම හැදුවාම ආපහු පස්ස බලන්න දෙයක් නැහැ. කෙලින්ම ඉදිරියට යන්න පුළුවන්. අග්‍රාමාත්‍යතුමා තමයි අපේ ජාතික ප්‍රතිපත්ති ක්‍රියාත්මක කිරීමේ අමතිවරයා. එතුමා ජාතික ප්‍රතිපත්ති නිසියාකාරව ක්‍රියාත්මක කරන නිසා තමයි අපිට පුළුවන් වෙලා තිබෙන්නේ ප්‍රාදේශීය පරිපාලනය ශක්තිමත් කරන්න. ලේසි වැඩක් නෙමෙයි. ලංකාවේ ප්‍රාදේශීය ලේකම් කාර්යාල 332යි 332ම අග්‍රාමාත්‍යතුමාගේ මෙහෙයවීම යටතේ ශක්තිමත් කරමින් ඉන්නේ. ITN FM ප්‍රවර්ධන වැඩසටහන කන්ද උඩරටදී සාර්ථකව මේ දිනවල ක්‍රියාත්මක කරනවා.
නුවරඑළිය පූඩලුවේ නගරයේ කේන්ද්‍ර කර ගනිමිනුයි අද වැඩසටහන පැවැත්වුණේ. ITN FM නව වැඩසටහන් ජනතාව අතරට ගෙන යාමේ අරමුණින් මෙම ප්‍රවර්ධන වැඩසටහන සංවිධානය කෙරෙනවා. වැඩසටහනට මහජන බැංකුව අනුග්‍රහය ලබා දුන්නා. ගිණුම් ආරම්භ කළ පිරිස වෙනුවෙන් ත්‍යාග ලබා දීමද මෙහිදී සිදු කෙරුණා. කෝපිකඩියට ලිනාට ශිල්පීන්ගේ සහභාගීත්වයෙන් විශේෂ ප්‍රසංගයක්ද මෙහිදී පැවැත්වුණා. ප්‍රවර්ධන වැඩසටහනට ජනතාවගේ ඉහළම ප්‍රතිචාර හිමි වුණා. බෑන්ට බෑන් රියලිටි වැඩසටහනේ දෙවන අදියරිය තවත් අරඟ කිහිපයක් අද පැවැත්වුණා. අධ්‍යාපන අමාත්‍යාංශය, ITN මාධ්‍යාලය සහ කොළඹ නාලන්දා විද්‍යාලයේ ආදිශිෂ්‍ය සංගමයේ එක්වයි මෙය සංවිධානය කරන්නේ. ඒ පිළිබඳ තොරතුරු ගෙනෙන්නේ අසංග කරුණාරත්න. බෑන්ඩ් බෑන්ඩ් මේ රියලිටි තරඟාවලියේ පාසල් ගණනාවක් අතුරින් දෙවන මටේ දෙවන අදියරයි අද ක්‍රියාත්මක වන්නේ. කොළඹ නාලන්ද විද්‍යාලයේ ආශිෂ සංගමයේ තමයි මේ කටයුත්තේ පූර්ණ දායකත්වය මේ අදහස මෙහෙයවීම. ස්වාධීන රූපවාහිනී සේවයේ අධ්‍යාපන අමාත්‍යාංශයේ මේ සියල්ල තුන් නෑඳුතු එකමුතුවක සාර්ථකත්වයක් තමයි අද මේ විදිහට එළිදැකලා තියෙන්නේ. නාලන්ද විද්‍යාලයේ ආශිෂ සංගමයේ විධායක සභාපති සංජීව පෙරේරා මහත්මයා මාත් එක්ක ඉන්නවා. ආරම්භයේදී අපි කතා කළා වගේම අද අපි හුඟක් දුර ඇවිල්ලා දැන් ඔබතුමාට මොකද්ද හිතෙන්නේ මේ ව්‍යායාමයේ සාර්ථකද? ඇත්තටම අසංග ගොඩක් සතුටුයි. මොකද මේ වැඩසටහන ආරම්භයේදී අපි අපේ හිතේ යම්කිසි සීනයක් තිබුණා. මෙය කරලියට ගෙනල්ලා ශ්‍රී ලාංකික පාසල් දරුවන්ට බ්‍රාස් බෑන්ඩ් රියලිටි තරගාවලිය තුළින් ඔවුන්ගේ දක්ෂකම් එළිදැක්වීමට අද වෙනකොට මේ තරඟාවලිය දෙවැනි අදියරට පත් වෙලා තිබෙනවා. ඉතාමත්ම උණුසුම් අපිට ලැබෙනවා, ඉතාමත් යහපත් ප්‍රතිචාර අපිට දැක ගන්න පුළුවන්. ඉතාමත් චමත්කාර ජනක රංගනයන් සමග බ්‍රාස් බෑන්ඩ් තරඟාවලියක් මෙය ඊළඟ වටයට යනකොට මේ තරඟයේ මිටත් වඩා උණුසුම්ම මුළු ශ්‍රී ලාංකීය ප්‍රේක්ෂක ජනතාව ආදරෙන් වැළඳා ගන්න වැඩසටහනක් බවට පත් වෙයි. ඔබටත් පුළුවන්කම තියෙනවා රාත්‍රී 7ට හරියටම ස්වාධීන රූපවාහිනී සේවයේ ඔස්සේ බෑන්ඩ් ද බෑන්ඩ් මේ රියැලිටි තරඟාවලිය නරඹන්න සමුගන්නවා. මම ස්වාධීන රූපවාහිනී සේවයේ වෙනුවෙන් අසංග කරුණාරත්න. ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා සහභාගී වූ උත්සව සහ වැඩසටහන් ඇතුළත් ජනපති මෙහෙවරක සත්දින මතක විශේෂාංගය ප්‍රවෘත්ති විකාශයෙන් අනතුරුව බලාපොරොත්තු වන්න. ඔබට සුබ රාත්‍රියක්. www.itnnews.lk ජනපති මෙහෙවරක සත්දින මතකය. ශ්‍රී ලාංකීය අභිමානීයත රැගෙන සීසෙල්ස් ජනාධිපතිවරයාගේ ආරාධනාවකට අනුව තෙදින නිල සංචාරයක් සඳහා පිටත් වූ අතිගරු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුන් ඔක්තෝබර් 8 වන දින එරටට ගොඩවසිනු ලැබුවා. මේදී සීසෙල්ස් ජනාධිපති ඩෙනිෆෝ මහතා විසින් ශ්‍රී ලංකා ජනාධිපතිවරයා හමුදා උත්තමාචාර මැද හරසරින් පිළිගනු ලැබුවා. දශක තුනක දෙරටේ මිත්‍රත්වය අගය කරමින් ශ්‍රී ලංකාව මිතුරෙකු නොව සහෝදරයෙකු වශයෙන් සලකන බව සීසෙල්ස් ජනාධිපතිවරයා ප්‍රකාශ කළා. සීසෙල්ස් රාජ්‍යයේ අලුතින් ඉදිකරන ලද ලංකා හොස්පිටල් ශාඛාව විවෘත කිරීමේ අවස්ථාවටද අතිගරු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුන් එක් වුණා. තම දේශයේ දියුණුව වෙනුවෙන් අප ජනපතිතුමන්ගේ සහයෝගය පැතූ සීසෙල්ස් ජනාධිපතිවරයා ශ්‍රී ලංකාවෙන් හමුදා සහ වෛද්‍ය පුහුණුව ලබා දෙන ලෙස මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමාගෙන් ඉල්ලා සිටියා. ඊට යහපත් ප්‍රතිචාර දැක්වූ ජනාධිපතිතුමා අතින් එම රෝහල වෙත වෛද්‍ය උපකරණද පිරිනමනු ලැබුවා. අනතුරුව උපාය මාර්ගික ජාත්‍යන්තර සබඳතා ඇතිකර ගනිමින් ඉන්දියන් සාගර කලාපීය කවුන්සලයේ සමාජිකත්වයේ ලබා ගැනීම සඳහා සීසෙල්ස් රාජ්‍යයේ සහයෝගය ලබා ගැනීමට ජනාධිපතිතුමන් බලාපොරොත්තු වනවා. එමගින් අප්‍රිකානු රටවල සහයෝගය ශ්‍රී ලංකාවේ ධීවර හා නාවික කටයුතු සඳහා යොදා ගැනීමට ද හැකි වෙනවා. ජනපතිතුමන්ගේ සීසෙල්ස් රාජ්‍ය සංචාරයේ සම්පූර්ණ කරමින් එරට ජාතික උද්‍යානයේදී පැලයක් රෝපණය කිරීමද ජනාධිපතිතුමා අතින් සිදු කෙරේ. මේ අනුව සංචාරක ආකර්ෂණය ඇති දිවයිනක් වන සීසෙල්ස් රාජ්‍යයේ පූර්වාදර්ශය දේශීය වශයෙන් යොදා ගැනීමට මගක් විවර කළ ජනපතිතුමන්ගේ සීසෙල්ස් සංචාරය මෙරටට වාසි රසක් ගෙන එනු නිසැකයි. ඔක්තෝබර් 10 වනදා සමස්ත මිරිදිය ජීවී හා ජල ජීවී වගා ප්‍රජාව ඇගීමට ලක් කරන මිරිදිය වරුණ 2018 සම්මාන ප්‍රදාන උත්සවය මෙදින පස්වරුවේ බණ්ඩාරනායක ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාවේදී පැවැත්වුණේ ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන්.
ඔක්තෝබර් 12 වෙනිදා වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවට බඳවාගත් නව නිලධාරීන්ට පත්වීම් ලිපි ප්‍රදානය කිරීම සහ අඩවි වන කාර්යාලය සඳහා පළදායිතා සම්මාන පිළිගැන්වීමේ උත්සවය මෙදින අපේගම පරිශ්‍රයේදී පැවැත්වුණේ ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන්. රාජ්‍ය ඖෂධ නිෂ්පාදන නීතිගත සංස්ථාවේ ඖෂධ නිෂ්පාදන ධාරිතාව තවදුරටත් ඉහළ නැගීමේ අරමුණින් රත්මලාන කඳවල ප්‍රදේශපීදී ඉදිකරන ලද නව ඖෂධ කර්මාන්ත ශාලාව ජනාධිපතිතුමා අතින් විවෘත කෙරුණා. ඔක්තෝබර් 13 වෙනිදා ගම්පහ බණ්ඩාරනායක විද්‍යාලයේ සියවත් සමරු උත්සවයට සහ බණ්ඩාරනායක සිසුන්ගේ හැකියාවන් ලොවටගෙන යන එක්ස්බෑන් ප්‍රදර්ශනී නැරඹීමට මෙදින පෙරවරුවේ ජනාධිපතිතුමා එක් වුණා. කළ මෙය අකයම ඉදිරි ගමනට ශක්තියක් වෙමු. ජනපතිතුමනි, ඔබයි රට ගොඩනගෙන අපි මානවත් නායකත්වයේ